Hive blockchain කියන කම්පැනි මේ ළඟදී නම වෙනස් කරා Hive digital කියලා. මේ Hive කියන්නේ තදටම Bitcoin mine කරන කම්පැනි එකක් වගේම Ethereum proof of work ඉඳලා stake වලට change වෙන්න කලින් Ethereum mining උත් බල විදිහට කරපු කම්පැනි එකක්. මේ කම්පැනි එක තියෙන්නේ වැන්කූවර් වල කැනඩාවේ. අපි ඉන්න නගරෙමයි. ඉතින් මේ වෙනකොට දැන් Ethereum change එකත් එක්ක මේගොල්ලෝ ගාව තියෙනවා GPUs මම හිතන්නේ බර ගාණක් GPUs 30000 ගාණක් තියෙනවා. ගිය අවුරුද්දේ විතරක් Ethereum 7675ක් ඔය proof of stake වල change වෙන්න කලින් මයින් කරපු කම්පැනි එකක්. අන්තිමට Ethereum මේ GPUs 30000 වෙන වැඩකට ගන්න බැරි තත්ත්වයකටපත් වුණා. දැන් හැබැයි GPUs වලට නැවත ජොබ් එකක් තියෙනවා. ඒක තමයි ඔය artificial intelligence තාක්ෂණය ඔස්සේ සර්විසස් ප්‍රොවයිඩ් කරන්න GPUs යූස් කරනවා. ඉතින් මේකම මේ කම්පැනි එක නැවත උත්සාහ කරනවා මේ GPUs ටික ජොබ් එකක් නැති GPUs වලට නැවත ජොබ් එකක් දීලා AI වලට සම්බන්ධ වෙලා කටයුතු කරා. ඒක මේගොල්ලෝ already Bitcoin එකත් මයින් කරන බව මතක තියාගන්න. මේක තවත් Bitcoin මයින් කරන කම්පැනි එකක්. මේක JP Morgan එකෙන් ආපු අලුත් වාර්තාවක් පසුගියදා Ripple නඩු තීන්දුව සම්බන්ධ JP Morgan කියනවා මේ තීන්දුව Coinbase එකට වාසනාගත වෙනවා කියලා දන්නවා. SEC එක විසින් SEC එක විසින් Coinbase එක සූ කරා. ඉතින් දැන් ඒ නඩුව ඉදිරි දැසීමට නියමිතයි. නමුත් මේ දීපු රූලින් එකත් එක්ක SEC එක ක්‍රිප්ටෝ 13කට පසුගිය කාලේ සිකියුරිටිස් කියලා චෝදනාවකුත් කරා. ඉතින් මේ සියලු කතන්දර වලදී Ripple නඩුව Coinbase ට වාසි සහගත වෙන බව JP Morgan ඇනලිස්ට් කෙනෙක් කියනවා. ඒ වගේම ඩිරෙක්ට්ලි Coinbase SEC නඩුව ඇහෙන උසාවියේ විනිසුරුවරිය මේකට කියන්නේ නිව්යෝක් සදර්න් ඩිස්ට්‍රික් කියලා ඒ සදර්න් ඩිස්ට්‍රික් කෝට් එක. ඒකේ ජජ් කැටරින් පෝල් ෆෙයිලා මේ මෑතක දීපු ස්ටේට්මන්ට් එකේදී කියපු කාරණාත් Coinbase එකට වාසි සහගත වන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. මේකට අනුව ජජ් ෆෙයිලා කියනවා මේ S1 කියන ස්ටේට්මන්ට් එකක් දාන්න ඕන කම්පැනි එකක් SEC එකේ රෙජිස්ටර් වෙනකොට ඒක SEC එකෙන් ඇප්රූව් වෙන්න ඕන. ඒ ඇප්රූව් වෙච්ච S1 එකට අනුව Coinbase එක ස්ටේකින් SEC එකේ රෙගියුලේෂන්ස් වලට එකඟයි කියලා හිතන එකේ කිසි වරදක් මට පේන්නේ නැහැ කියන එක ජජ් ෆේලා කියලා තිනවා. ඒක Coinbase එකට වාසි සහගතයි, SEC එකට වාසි සහගතයි. මේකත් ඉදිරි නඩුවේදී SEC එකට අමාසියට හිටින්න ගොඩක් දුරට ඉඩ තියෙන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඊළඟට එමු ෆැන්ටම් ගැන කතා කරන්න. ෆැන්ටම් ෆවුන්ඩේෂන් එකට පසුගියදා ප්‍රශ්නයක් වුණා. ඒ ප්‍රශ්නේ තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඒක සම්බන්ධයෙන් ඇන්ඩ්‍රු ක්‍රොන්ජ් කතා කරා. ඒක තමයි මේ multi-chain issue එක. Multichain was a big blow, says Andre Cronje, Fantom founder. ඒ නිසාම Fantom එකේ total value locked large scale swelling drop වුණ බවත් Fantom's TVL dropped from over 364 million in early May to about 70 million. එතකොට මිලියන 364ක් තිබ්බ සල්ලි total value locked මුදල 70 දක්වා drop වෙලා තිනවා. මේකට හේතුව මේ multi-chain කියන network එක hack කිරීම. මේක Fantom ecosystem එකට සම්බන්ධ network එකක්. මේකෙදී ඇත්තටම උනේ multi-chain founder චීනයේදී arrest කරා ඒක අංක එක. ඊට පස්සේ multi-chain එකට සම්බන්ධ wallets ගණනාවක් hack කරලා මිලියන 125කට වැඩි මුදලක් අරන් තිනවා. දැන් ඇන්ඩ්‍රේ ක්‍රොන්ජ් කියනවා මේ customer fund සම්බන්ධයෙන් අපි වගකීම් බාර ගන්නවා. වගේම multi-chain wallet ඉතුරු ක්‍රිප්ටෝ කරන්සි වලින් මේකට වන්දි ගෙවනවා. බැරි වුණොත් Fantom treasury එක ඕපන් කරලා හරි මේ customer funds වලට අපි වගේ කියනවා. ඒ නිසා ගැන බය වෙන්න එපා කියන එක. නමුත් මේක නිසා Fantom total value lock මෙන්න මේ වගේ large scale drop එකකට ගියා. මේ වෙනකොට Fantom සම්බන්ධයෙන් extreme fear එකක් තියෙනවා. ඒත් මේ fear එක තියෙන්නේ Fantom සම්බන්ධයෙන් multi-chain එක නිසා Fantom එකට වෙච්ච හානියක්. නමුත් ඇන්ඩ්‍රේ ක්‍රොන්ජේ මේ ප්‍රොජෙක්ට් එක පිටිපස්සේ ඉන්න නිසා මම මේක ඇත්තටම පර්සනලි ඔපචුනිටි එකක් විදිහට දකිනවා. අපි ඩේලි chart එකට ගියොත් මේ තියෙන Fantom daily
Fantom daily මේ වෙනකොට previous support level එකකට ඇවිත් තිනවා ඒ වගේම මේක 25 cents 27 වගේ 25 cents කියන්නේ whole number එකක්. එතකොට මේ whole number එකේ ඉතිහාසයේ මේ price එක hold කරපු බව පේනවා. එතනට වැටුනම් bounce වෙලා තිනවා. යට ඉඳන් එතනට ආපුවම අපව පහළට වැටලා තිනවා. එතකොට support වගේම resistance level එකක් විදියට Fantom මේ level එකට respect කළ බව පේනවා. ඒ වගේම ඉදිරියේදී බ්‍රේක්අවුට් එකක් විමසීම තමයි දැන් හොඳ නෙට්වර්ක් එකක් එක්ස්ට්‍රීම් යම් හේතුවක් නිසා එක්ස්ට්‍රීම් ෆියර් ලෙවල් එකට රීච් කරපුවම අපි බලන්න ඕන එතන ඔපචුනිටි එකක් තියෙනවද කියලා. ඉතින් විශේෂයෙන්ම ඇන්ඩ්‍රේ ක්‍රොන්ජ් කියන්නේ මේ DeFi decentralized protocols වල good father විදියට සලකන ෆිගර් එක. ඉතින් Fantom එක වැටිලා ඇත්තටම නැතිලා ඉන්න කාලේ ඒ කියන්නේ ඇන්ඩ්‍රෝ ක්‍රොන්ජ් තාවකාලික ඉවත් වෙච්ච කාලේ නැවත ඊට පස්සේ ජොයින් වුණාට පස්සේ Fantom යම් ප්‍රමාණයකට perform කරන්න ගත්තා. මේ සිද්ධිය නිසා නමුත් ආපහු ඩ්‍රොප් වුණා. දැන් ඉදිරියේදී වොච් කරගෙන ඉන්න මේක Fantom 735න් වගේ උඩට හොඳ buy entry එකක් කියන එක තමයි මගේ පුද්ගලික හැඟීම. මට තියෙන channel එක කතා කරන සියලු දේවල් financial advice නෙවෙයි. මගේ personal opinions පමණයි. වගේම මේවා education contents. ඒ නිසා ඔයා සල්ලි risk කරනවා නම් සල්ලි වෙන කාටවත් දෙන්නත් එපා ඒක අංක එක. මගේ නම කියලා ඉල්ලුවත් දෙන්න එපා කිසි කෙනෙකුට. මම සල්ලි ඉල්ලන්නේ නැහැ. ඒවා විලා scams. අංක දෙක තමයි ඔයා මේක දැනුවත් වෙන්න වගේම ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර් කෙනෙක්ගෙන් උපදෙස් ගන්න පුළුවන් නම් වඩා හොඳ තමයි මගේ හැඟීම. ඔය මම පොරොන්දු වුණ විදිහට මේ ඇනලිස්ට්ගේ ක්‍රිප්ටෝ කරන්සි සජෙෂන්ස් ටික බලමු. මෙයා ඇවිල්ලා ක්‍රිප්ටෝ ඇනලිස්ට් රෙපියුටඩ් ඇනලිස්ට් කෙනෙක් වික්ටර් කියලා මේ වික්ටර්ගේ සජෙෂන්ස් වල වික්ටර්ගේ ෆස්ට්ම සජෙෂන් එක තමයි ඔබ්වියස්ලි හැමෝම කියන බිට්කොයින්. ඉතින් බිට්කොයින් සම්බන්ධව වික්ටර් කියනවා රයිට් මේක ඉදිරියේදී ETF approvals එන්න පුළුවන්. ඒ නිසා බිට්කොයින් අංක එකට තියාගන්න කියන එක. ඒකදී අපි Patreon එකෙත් කියන්නේ ඒක තමයි. Patreon එකෙත් අපි 60% වෙන් කරන්නේ බිට්කොයින් වලට. 60 to 80% බිට්කොයින් වලට වෙන් කරත් කිසි ප්‍රශ්නයක් නෑ. වන් පෝර්ට්ෆෝලියෝ එකේ මම ඒ තරම් බිට්කොයින් සම්බන්ධ කන්වින්ස්ඩ් අනිත් ඒවාට වඩා. ඊළඟට ඉන්නවා ඉතරියම් මේ රිපල් නඩුව තීන්දුවත් එක්කම ඉතරියම් වැට මුඩ හිටිය ඇතරම යම් කාලික ගැරිගෙන්ස්ල ගුවා ඉතරියම් කියන්නේ කොමොඩිටි එකක් කියලා ඊට පස්සේ කිව්වා නෑ මේක සිකියුරිටි එකක් කියලා බිට්කොයින් විතරයි ක්ලියර් කරේ කොමොඩිටි එකක් විදිහට. ඒතකොට ඉතරියම් කොහෙද ඉන්නේ කියන ප්‍රශ්නේ තිබ්බා. දැන් මේ රිපල් නඩු තීන්දුවත් එක්ක ඉතරියම් කන්වින්ස් ඇතරම කමියුනිටි එකට ඉතරියම් කියන්නේත් කොමොඩිටි එකක් සිකියුරිටි එකක් නොවන කතාව. ඒ නිසාම ඉතරියම් පැත්තට තියෙන ට්‍රැක්ෂන් එකත් වැඩි වෙනවා. ඒ නිසා අංක දෙකට ඉතරියම් ඉන්නවා. ඊට පස්සේ අංක 3 විදිහට ඉන්නේ සොලානා මේ ALTCOINS වල ලීඩින් layer 1 protocol එකක් විදිහට සොලානා perform කරාවි කියන conviction එක තියෙනවා. ඒ නිසාම වික්ටර්ගේ අංක 3ට ඉන්නේ සොලානා. ඊට පස්සේ අංක 4 ඉන්නවා ලයිඩෝ දානවා ඉතිරියම් වලට කනෙක්ටඩ් ස්ටේකින් ප්‍රොටෝකෝල් එකක්. එතකොට මේ ඉතිරියම් වලට තියෙන සම්බන්ධතාවය නිසාම ලයිඩෝ ඉතිරියම් මූව් වෙනවා නම් ලයිඩෝ මූව් වෙන ප්‍රවණතාවයක් තියෙනවා. ඒ නිසා ලයිඩෝ හොඳ ඇල්කොයින් එකක් බව තමයි වික්ටර්ගේ යෝජනාව. මම ඒක ඇක්සෙප්ට් කරනවා. ඊළඟට පොලිගෝන් නැත්නම් මැටික් තමයි ඊළඟ ඇල්කොයින් එක. මැටික් මේ ළඟදී චේන්ජස් ගන්නවා වුණා. මැටික් එකේ හිටපු එක්සිකියුටිව් කෙනෙක් අලුත් CEO බවට පත් වුණා. ඒ වගේම මැටික් රීබ්‍රෑන්ඩින් ප්‍රොසෙස් එකක් යනවා. ඒක මේ වෙනකොට වෝට් එකක තියෙන එක අනුමත වුණොත් මැටික් පොල් වෙනවා. මේ පොල් පොල් අපි කලින් වීඩියෝ එකක් කතා කරා. එතකොට මේ පොල් තමයි ඊට පස්සේ ගන්න වෙන්නේ. බයි සෙල් කරන්න වෙන්නේ පොල්. ඒ වගේම මේ රීබ්‍රෑන්ඩින් ප්‍රොසෙස් එකත් එක්ක විශාල ඉන්වෙස්ටර් ට්‍රැක්ෂන් එකක් එන්න නියමිත බවත් අපි දන්නවා. ඉතින් ඒ නිසාම වික්ටර්ගේ එක තවත් ඇල්ට්කොයින් සජෙෂන් එකක් මම මැටික් නැත්නම් පොල්. ඊට පස්සේ පොල් එකෙන් පස්සේ මෙයා කියනවා ඔප්ටිමිසම්. ඒකේදී මේ බේස් මේනෙට් ලොන්ච් එක බේස් ගන්නවා. Coinbase එකෙන් රිලීස් කරන තවත් layer 2 එකක්. මේක ඔප්ටිමිසම් කනෙක්ට් කරලායි මේක ලොන්ච් වෙන්නේ. මේ Coinbase බේස් සහ ඔප්ටිමිසම් පාර්ට්නර්ෂිප් එකත් එක්ක ඔප්ටිමිසම් වලට වඩා වැඩි ඉල්ලුමක් වඩා වැඩි රෙකග්නිෂන් එකක් ලැබීමට නියමිතයි. ඒ නිසා ඔප්ටිමිසම් වික්ටර්ගේ ලිස්ට් එකේ ඉන්න තව ඇල්ට්කොයින් එකක්.
බෝරිං වගේ නිසා අපි ඉතුරු ටික බලමු ඊළඟ වීඩියෝ එකේ. මේ altcoins මතක තියාගන්න මේවා ඇත්තටම මමත් කියනවා හොඳ altcoin suggestions කී විදිහට. ඉතුරු ටික බලමු ඊළඟ වීඩියෝ එකේ. මොකද තව නිවුස් කීපයක් තියෙනවා ෂෙයා කරන්න. මේ එක crypto volumes increase post a Ripple ruling. crypto volume එක ඉහළ ගිය බව බිලියන 12.5 වගේ තිබ්බ crypto daily volume එක බිලියන 16.5 වගේ level එකකට මේ රිපල් නඩු තීන්දුවත් එක්ක ආපු එක්සයිට්මන්ට් එක වගේම කොන්ෆිඩන්ස් එකත් එක්ක ඉහළ ගිය බව වාර්තා වෙනවා. ඒ වගේම රිපල් නඩුවේ තීන්දුවත් එක්කම ග්‍රේ ස්කේල් ඉතරියම් ට්‍රස්ට් එකේ ඉතරියම් පසුගිය කාලේ ඉතරියම් ට්‍රස්ට් ෆන්ඩ් එකේ ඩිස්කවුන්ට් එකකට තමයි ට්‍රස්ට් ෆන්ඩ් එකේ ප්‍රයිස් එක මූව් වුණේ බිට්කොයින් වගේම ඉතරියම් ට්‍රස්ට් ෆන්ඩ් එකේ ඩිස්කවුන්ට් එකත් close to 50% වෙනකන් ඩ්‍රොප් වුණා. net asset value එක මේ වෙනකොට recover වෙමින් තියෙනවා. මේ Ripple case එකත් එක්කම මේ පහුගිය දින කිහිපේ වට පේනවා මේ blue purple line එක වේගෙන් උඩට ඇවිත් තියෙනවා. වගේම net asset value එකෙන් 50 level එකේ ඉඳලා තාමත් negative තමයි. නමුත් 37.5 දක්වා improve වෙලා තියෙනවා. business confidence එක වැඩි වෙනවත් එක්කම ඉතින් මේක තමයි Ripple market එකේ කරපු විප්ලවයේ අවුරුදු 2කට 3කට අධික කාලයක් තිස්සේ නඩුව ඇදිලා finally හොඳ තීන්දුවක් ක්‍රිප්ටෝ කමියුනිටි එකට ලැබුණා. එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු. අමතක නොකර ඉන්න අර ඉතුරු altcoins ටිකත් අපි බලන්න අවශ්‍යයි.